මගේ 19th vlog එකෙන් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කොහෙද යන්නේ? කබරකටනේ නෑ. කැලෑබොක්කට යන්නේ අපිව පිටිපස්සට මේ දාලා දින්නේ. මං ඉන්නවා මාලීස අයියා ඉන්නවා මෙතන. අසාරයි අපේ මේ වත්සිලු අපේ මොනවද මේ මොන පුතාද සාගර පුතා ඉන්නවා මෙතන පිටිපස්සේ. මේ අපේ නදී ජයියා ඉන්නවා. ඉස්සරහා ඉන්න කට්ටිය බැස්සාම පෙන්නන්න. හරිද? මේ එහෙනම් let's go. ඕන්න ඔක තමයි ප්‍රශ්නේ. ඉතින් guys කට්ටිය නැවතුම් අවස්ථාවයකට මේ මෙතන ඉන්න අපේ සනුජ අයියා ඉන්න අපේ සුපුරුදු පරිදි තීක්ෂණ මෙතන ඉන්න මලිසයිලයි නිවුසරයි ඒවා දකින්න නැති අපේ ඩ්‍රයිවර් මහත්තයා පේන්න නැහැ. යසිරු අයියා ආදිල් කානු ඉස්සරහා ඉන්නේ. මේ එයාලා පෙන්නන්න නැවතුවම නවත්තලා තියෙන්නේ මේ මිනිස්සු ඉස්සරහට වෙලා ඉන්නේ. guys ඉතින් අපි දැන් ටිකට් ගත්තා රුපියල් 100ක් දීලා ටිකට් ගත්තා. මේ යසිරු අයියා පේනවනේ ඩ්‍රයිවිං ඉතින් COR කොර මේ අපි සුපිරි පාරක යන්නේ ඉන්න වලට පෙන්නන්න. පොටින් යනවාද මන් දන්නේ කොහෙන් යන්නද මන් දන්නේ. පාර guys ඉතින් දැන් දැක්කනේ ඔයාලා අර ඕෆ් රෝඩ් ෆීලිං එක අපි දීලා දැන් මේ පයින් යන ගමන් ඉන්නේ කට්ටිය. ලෝකේ කම්ම වල ඒ ස්ලෝ එකේ ගන්නේ. Yo guys, කොල්ලෝ යනවා උක්කනවා පොඩ්ඩක්. guys අපි උඩට ආවා. මෙන්න පිටිපස්සේ. Oh yo. බෑ කිය යාළුවේ පිටිපස්සේ ඉන්නවා. ආව කොච්චර දිනවද? Sri Lanka is very beautiful. උඩැල්ලු ඉන්න හැමතැනම. ඔයාලා මොකද හිතන්නේ මේක ගැන? COR කොර ඔබතුමා එමුණා පොඩ්ඩක් සුපිරි. එමුණා පොඩ්ඩක් පේන්නේ නැහැ මීදුම නිසා පේන්නේ නැහැ මෙලෝ දෙයක් මේ එනේ ලස්සනයි. ඉතින් මීදුමත් වෙන කලාවක් නේ. අනිවාර්යයෙන්. ආදිල් ખાන් ඔබතුමා මොනවද හිතන්නේ මේක ගැන? සුන්දරයි හැබැයි ඔලුව කෙක්ක. සුන්දරයි හැබැයි ඔලුව කෙක්ක. ඔබතුමා මොකද හිතන්නේ? මට කියන්න වචන නැහැ. අත්‍තරම සුපිරියා. COR කොර. ඔබතුමා මොකද හිතන්නේ මේ ට්‍රිප් එක ගැන? පුරා මරු ලස්සනයි. හිතවලට හොඳ view එකක් තියෙනවා. එන්න රෙකමන්ඩ් කරනවා. ඔබතුමා යන්න දෙන්න පේනවනේ කිව්වට. මොලා මීද. ඔබතුමා සුපිරි නේ. ඔරුවට කී. යසුරු අයියා මොකද හිතන්නේ? එළුවගේ සීන් එක කිව්වනේ මේනවා ඒ. ඔබතුමා මොකද වීඩියෝ කරවරේ. ෆෝර් වීල් එකකින් නැත්නම් එන්න බා අම්මෝ. සුපිරි කට්ටක් ආවා. මෙතන එද්දි වලට එළුව හම්බ වෙනවා. එතකොට එළුව අපි දකින්න කියන්නේ බෑ කියලා. ඔයාලා එහෙම හිතන්න එපා. පුළුවන් කියලා උඩටම එන්න. අනිවාර්යයෙන්. කිව්වට පස්සේ අප බෑ කියලා පල්ලයට ඌ යනවා. මොටිවේට් එකක් ගන්න. එළුව බෑ කිව්වට උඹට පුළුවන්. අනිවාර්යෙන්. එළුව බෑ කිව්වට උඹට පුළුවන්. හරිද? ඒක නිසා එන එක නවත්තන්න එපා. මේ අකුණු සන්නයක. මෙතන ඇත්තටම මුකුත් පේන්නේ නැහැ මේ මීදුමෙන් පිරීලා නේ. සඳ බොඳ වෙලා තියෙන්නේ. සඳ බොඳ වෙලා උඩ පා වෙනවා. උඩ පා වෙනවා වගේ. ඉතින් මෙතන ඇත්තටම උඩ තියෙන සීන් එක ඇවිල්ලා මෙතන කෝවිලක් තියෙනවා හරිද?
මොන කෝවිලක්ද බලමු අපි. ඒ කතරගම දෙයියෝද බං හිටියේ? නෑ මේ ලක්ෂ්මීනේ. ලක්ෂ්මී නෑනේ. නෑ කතරගම දෙයියෝ. කතරගම දෙයියෝ. කතරගම දෙවියන්ගේ කෝවිලක් තියෙනවා. ඒක තමයි ඉතින් ලස්සන පාරක් අර ඩ්‍රෝන් ෂොට්ස් වලින් එහෙම මම දැකලා දිනවා. මම මේ වීඩියෝ එකේ දාන්නම් ඩ්‍රෝන් ෂොට්ස් වල මේ ගත්ත ගෑලි ටික. ඒ කියන්නේ අපි ගත්ත එකක් නෙමෙයි. කාගේ හරි එකක් උට ක්‍රෙඩිට් දීලා මම දාන්න. සෝ මේක ඇත්තටම පට්ට. හැබැයි 4 wheel නැතුව නම් එන්න එපා. හරිද? මේ වාහනේ කියනවා නම් 4 wheel නැතුව එන්න එපා. පයින් එන්න එක්කෝ. මේක ඇඟට ගුණයි. නැත්තම් ලක්ෂයකට දෙකකට විතර කෙලවෙනවා. මේ අපි නම් 4 wheel නිසා අවුලක් ගියේ නෑ. අවුලක් කියලා. අනිත් එක අපේ ඩ්‍රයිවර් මහත්තයා දස්සය නිසා කිසිම අවුලක් ගියේ නෑ. යසිරු අයියේ පේනවද දන්නේ? මේ ආන්න අර ඉන්නේ. අපේ ඩ්‍රයිවර් මහත්තයා වැඩ ඈ පේනව ටික. ඩ්‍රයිවර් මහත්තයා වැඩ නිසා අපි එක්කන් ආවා. ආයෙ මාත්‍යා උඩින් ගියේ. ඩ්‍රයිවර් මහත්තයා උඩින් ගියේ. ඇඟේ හැටියට නෙමෙයි වැඩ ඈ. ඔව් ඈ. අම්මට හුඩු තිබ්බට. ඔව්. යා ජවයේ අරගෙන. ෆුල් ගැම්මෙන් වාහනේ එලවන්නේ. නේද හසාර? අපි ඩ්‍රයිවර් මහත්තයා ගැන කී හිටියම. මට හුඩු. අභ්‍යවකාශ වීලිං එක වාහනේ ඇතුලේ ගත්තා. අන්න මසන්. ඔළුව ඇතුලේ 10 පාරක් විතර. ඌට කොහෙද මෙච්චොමල. ආදිල් නම් මූඩ් ගහලා ඉන්නේ. I have a dream, that's all I need. I'll make it happen with some work and belief. Know what I want, so I'll take it on. I'll make mistakes, but mistakes make you strong. Let's break it down for me. I want the crown. guys එන අපි මෙන්න මේ ආකාරයට යන්නයි දැන් අපි මෙතන කතරගම මේක තියෙන දේවාලයක්. අපි යන්නේ මේක තමයි මොකද්ද? කැලෑබොක්ක. තව 360 view එකක් මේ හරියම තියෙනවා. මම දැක්කා. මේ අපි ඒකට පස්සේ දවසක එමු ආයේ. හරිද? දැන් මේකෙත් මුකුත් පේන්නේ නැහනේ. So අද අපි ගියා. bye bye කට්ටියටම. Nah guys, after gya, bye bye katiram bye ya. බයි. බයි. Kau nim sarai? Bye ya. ඒ වල සත්‍ය. Api bye. ඒ වල සත්‍ය. Eka dana video. මේ කට්ටිය bye කියන්න. Bye. බයි Bye. අනිවාර්යෙන් එන්න අනිවාර්යෙන් ඉන්න හැබැයි 4 wheel එක 4 wheel එකක් තියෙන එකක් ඉසල් එක අනම්මනම් එක්ක එන්න එපා. එන්න බෑ. මගදී නතර කරලා එන්න මගදී කෝවිලක් අම්මන එතනදී වාහනේ දාලා එන්න බුල ඒකයි කියන්න ඕනේ. ආ කිය. මගදී ඔයාලට එද්දි අනිවාර්යෙන් එළුවාම් වෙනවා. උන් දකින තර බෑ කියනවා. ඔයාලා කලබල වෙන්න එපා. ඔයාලට පුළුවන් කියලා ගැම්ම අරන් එන්න. ඒ මොටිවේෂන් එකම ඇති ඔයාලට මෙතනට එන්න. අනිවාර්යෙන්. බෑ නෙමේ පුළුවන්. එච්චරයි. අනිවාර්යෙන්. අනිල්ල පුළුවන්. channel එකේ ප්‍රොමෝෂන්. කමන්නේ. එකපාර මේ රිපෝට් ඇදලා තිබ්බාම. ආදී. බයි කියන්නේ. පේනවද දන්නේ? පේනවා. බිට්ටක් දාන්න. You hear me loud, man, I'm winning. Yeah, Charlie Sheen will be grinning. These ladies know that I'm sinning, and this is just the beginning. I'm closing in the night inning. There ain't no point in resisting. Living life like a dream, live it right, that's the thing. Every night, got a team, I've been tied to the scene. Out on stage, here I'm screaming. Okay, it's a dream, and I pray as a team. One day it'll be me. If I want it, then I get it. Head down, push myself to the limit. If I play it, then I win it. I'm just saying, I'm just living for today. For a minute, I don't stand. I just lose it, have no shame. I admit it. Looking right to see if I succeed. To see if I මෙන්න මේ වගේ දේවල් නම් කරන්න එපා. තේරෙනවනේ. මේ වගේ මොනවාතන නම් ගන්න එපා. ට්‍රිප් වෙනවා නම්. එච්චරයි කියන්න තියෙන්නේ. ආන්න අරුන් හොල්මන් වගේ අපි පස්සෙන් එනවා. ඵලයන් හුත් යන්න කිව්වා. I swear to God, man, I'ma make it.
silence all the haters as they see us making moves. I do what I want, so I got nothing to prove. Staying motivated, teaching others what to do. I'm staying focused, my mind is open. They start to notice that I'm in motion. There is no potion, you're not just chosen. It takes devotion to stay composed, man. Never stop, there ain't no time to fall. Try to live, get it all. You got one life to ball. Thinking big, never small, cause you gotta want it all. When you finally get that call, you get ready, take it on. Need a handout, I already stand out. Starting to advance now, ready to expand now. You don't have a chance now, cause we're in demand now. Look it by the grand now. To see if I succeed, to see if I believe. They're looking up to me. They want the best of me now, best of me now, best of me now, best of me. They want the best of me now, best of me now, best of me now, best of me.